Conquer the world after A-levels. Join IIT. Register now. හොඳයි මහත්තයා නැත්නම් මේක දවල්ට නම් අපි මෙතන 20ක් 30ක් වැඩ කරනවා. මෙතන වාහනේ එනවා යනවා සංචාරකයෝ එනවා යනවා. ඒ මිනිස්සුට වාහන මෙතන ඇවිල්ලා අපි වැඩ කරන පොඩ්ඩක් නවත්තගෙන ඉන්නවා. ඒ කට්ටියට අනතුරු වෙන්න පුළුවන්. තව ගස් වැටෙන්න තියෙනවා. මේ බලන්නකො අරවා මේ උගක් අවදානම් තත්ත්වයේ තියෙනවා. ඊයේ රාත්‍රියේ සහ අදාළවම අධික හුලඟක් ආව ඔහිය ප්‍රදේශයට ඒ නායම් ව්‍යාපෘතියක් තියෙන ඔහිය ප්‍රදේශයේ මේ ඒ ව්‍යාපෘතියේ තිබ්බ නිල වාහන වලට ගොඩකට හානි වෙලා තියෙනවා ගස් වැටීම නිසා. දවල් කාලේ වුණා නම් ජීවිත හානි රැසක් වෙන්න තිබ්බ ස්ථානයක්. දැන්ට ඔහිය ප්‍රදේශයට විදුලිය යන් හිටලා තියෙනවා. දේපල හානි රැසක් සිදු වෙලා තියෙනවා මේ වෙන විට දුම්රිය ස්ථානයටත් හානි සිදු වෙලා තියෙනවා. දැන්ටත් මේ අයහපත් හුලං කාලගුණය නිසා පාර ක්ලියර් කරගන්න බැරි අවස්ථාවක් උදා වෙලා තියෙන්නේ.